සුබ දවසක් දුවේ පුතේ. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ simple past tense. ඉතින් අපි simple past tense ඉගෙන ගන්න කලින් ඔයගලන්ට මම කියලා දුන්නා simple present tense. ඉතින් ඒක වැඩිදුරටත් ඉගෙනගෙන ආවුතින් හොඳයි simple past tense එක කරන්න. ඒ නිසා ඔයගොල්ලන් පහළ description එකේ මම link එක දානවා. ඒක පොඩ්ඩක් නැවත බලලා අපි මේ පාඩමට යමු වුණොත් හොඳයි. හොඳයි. එහෙනම් simple past tense බලන්න පොඩ්ඩක්. The simple past tense expresses an action in the past without indicating any connection with the present. බලන්න මේ simple past tense කියලා කියන්නේ අතීත කාලයේ අපි සම්පූර්ණ කළ ඉවර වෙච්ච යම්කිසි ක්‍රියාවක් සඳහා තමයි මෙම කාලය යොදාගන්නේ. පැහැදිලිද? අතීත කාලයේ සම්පූර්ණයෙන්ම ඉවර කරපු වැඩක්. ඒ කිව්වේ දැන් මම ගිය සතියේ කොළඹ ගියා. ඒක ගිහිල්ලා ඉවරයි පුතේ. ඒකේ සම්බන්ධයක් දැනට නැහැ. අන්න ඒ වයිනි ක්‍රියාවලට තමයි අපි කියන්නේ simple past tense කියලා. අම්මා කේක් එකක් හැදුවා. හදලා ඉවරයි දැන් ඒක සම්බන්ධයක් නැහැ. පැහැදිලිද කියන දේ? මෙන්න මේ වගේ වාක්‍ය තමයි simple past tense කියලා කියන්නේ. එතකොට example එක බලන්න. He wrote a letter. He wrote a letter. අපි දන්නවා අඳුනගන්නේ past tense එක මේ ක්‍රියාපදයෙන්. ඒ වගේම ඕගොල්ලන්ට මේ ක්‍රියාපද ගැනත් නැවත දැනගන්න අවශ්‍ය නම් ඕගොල්ලන් බලන්න regular irregular verbs ගැන මම දාලා තියෙන වීඩියෝ එක මම ඒ link එකත් ඕගොල්ලන්ට description එකේ දාන්නම්. ඒම පාඩමත් බලවොත් වඩා හොඳයි. එතකොට බලන්න මේ example එක he wrote a letter. එතකොට එතනදී write කියන වචනේ past tense එක තමයි wrote. එහෙනම් he wrote a letter. ඔහු ලියුමක් ලියලා ඉවරයි දැන් ලිව්වා කියන එකයි. ඊළඟ example එක බලන්න. I bought a new pen. එතෙන්දි වෙලා තියෙන්නේ bought කියන්නේ buy කියන එකේ past tense එක. එතකොට මම අලුත් පෑනක් මිලදී ගත්තා කියන එකනේ. එතෙන්දිත් අතීත කාලය. They played cricket. එතකොට cricket සෙල්ලම් කරා කියන එකයි. දැන් ඒ ඔක්කොම ඉවරයි. එතකොට අපිට මේ පළවෙනි වාක්‍යය ගත්තොත් he wrote a letter කිව්වෙන් පස්සේදී පුතේ එතනදී ඔහු ලියුමක් ලිව්ව කවද්ද කියලා මෙතන දාලා නැහැ. හැබැයි අපි දන්නෝ he wrote කිව්වෙන් පස්සේදී past tense. තවදුරටත් මේක past tense කියලා ස්ථිර කරන්න අපිට පුළුවන් he wrote a letter yesterday කියලා ඕනනම් දාන්න පුළුවන්. එතෙන්දී මොකද ඊයේ කියලා ඊයේ තමයි මේ වැඩේ කරලා තියෙන්නේ. ඉතින් අපි පහලට බලමු මොනවද තව මේ කාලය යොදාගෙන වාක්‍ය නිර්මාණය කරන්න කියලා. එතකොට මේකේ ස්ට්‍රක්චර් එක තමයි මෙහෙම. සබ්ජෙක්ට් එක තියෙනවා past tense verb එක තියෙනවා ඉතුරු කොටස වාක්‍යයේ කිව්වේ කම්ප්ලිමන්ට් එක තියෙනවා. පැහැදිලිද කියන දේ? subject past tense verb complement. හරි ලේසි. හරි. එහෙනම් මේ වාක්‍ය අපි බලමු දැන් නෙගටිව් වලට හරවන්නේ කොහොමද කියලා. නැත යන අර්ථයට. එතකොට අපි ඉගෙන ගත්ත simple present tense එකේදී නැත යන අර්ථයට හැරෙව්වේ does do දාලා. එතකොට ඒකේ past tense එක තමයි did. එහෙනම් did not එකත් එක්ක අපි දාන්න වෙන්නේ base form එක. මං කියවනේ do does එකත් base form නේ දැම්මේ. ඒ වගේ did එකත් දාන්නේ අපි නැවත base form එක මූලික වචනය. එහෙනම් එතෙන්දි මොකද structure එක වෙන්නේ? subject ඊළඟට did not plus infinitive verb එක ඊළඟට complement. infinitive verb එක කිව්වේ base form එකට. එතකොට subject එක තියෙනවා did not කියලා වචනේ යොදවුවා ඊළඟට infinitive verb එක දැම්මා ඊළඟට complement. example දෙනකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊළඟට බලන්න question එක හදනකොට කොහොමද කියලා. අපි දන්නවා question එක හදනකොට මොකද්ද කරේ? simple present tense වලදී do does මුලට ගත්තනේ. මෙතනදි වෙන්නේ did එක මුලට ගන්න එක. did වලට did plus subject plus infinitive verb plus complement. පැහැදිලිද? ඒ කියන්නේ did එකත් එක්ක අපි ඊට පස්සේ කතරු යෙදුවා ඊළඟට base form එක යෙදුවා ඊළඟට වාක්‍යයේ ඉතුරු කොටස. ඕක තමයි structure එක පුතේ. අපි බලමු ඒකට උදාහරණයක් example එක දැන් මම පහලින් දාන ඕගොල්ලන්ට බලන්න. he wrote a letter කියන එකම අපි කොහොමද negative කරන්න කියලා බලන්න. he wrote a letter අපි දැනගත්ත අතීත කාලයේ බව. එහෙනම් negative කරන්න නම් did not දාන්න ඕනේ. did not එකත් එක්ක ආයෙම එන්න ඕනේ base form එක. ඔන්න ওই ටික ඔලුවට එන්න ඕනේ ටක් ගාලා. එහෙනම් හදන විදිය he did not write a letter. පැහැදිලි වුණාද? හරි. එහෙනම් අපි බලමු question එක කොහොමද කරන්නේ? did එක ගන්න ඕනේ මුලට. did he write a letter? did he write a letter? එතෙන්දි මොකක්ද උනේ? did එකත් එක්ක base form එක දාන්නේ did plus subject plus base form plus complement. ඔහොමනේ වෙලා තියෙන්නේ. හරි.
දැන් පැහැදිලිද? නෙගටිව් කරන්නත් පුළුවන්, ක්වෙස්චන් කරන්නත් පුළුවන්. දැන් හරි ලීසි සිම්පල් පාස්ට් ටෙන්ස් වල කිසි අමාරුවක් නැහැ. ඒ කියන්නේ ඒක වචන බහුවචන දෙකටම අපි යොදාගන්නේ didමයි. එහෙනම් ඒ නිසා පැටලෙන්න දෙයක් නැහැ ඔයගොල්ලන්ට. හරි පහසුවෙන් ඉක්මනටම ඉගෙන ගත්තා. ලේසියෙන් ඉවර කරන්න පුළුවන් සිම්පල් පාස්ට් ටෙන්ස්. ගැටලු නැහැ. දැන් බලන්න පුතේ formation of the simple past tense. ඒ මොකද්ද? අපි බලමු past tense එකට හරවන විදිය මං කියලා දුන්නා ඔයගලන්ට ed එකතු කරගන්න මේ කියලා. අපි උදාහරණයක් බලන්න work කියන වචනෙට worked වුණා. like කියන වචනේ liked වුණා. like කියන වචනේ e තිබ්බා. e වෙනුවට අපි e සමග එකතු කරා d. එතකොට බලන්න එතෙන්දී අපි දන්නවා ed එකතු කළා past tense එකට හරව ගන්න පුළුවන් වචන අපි ඉගෙනගෙන තියෙනවා. ඊළඟ එක බලන්න මොකද්ද වෙලා තියෙන්නේ කියලා. stop stopped කියලා තියෙනවා. මොකද්ද ඒ කියන්නේ? අපි දන්නවා මෙතන a verb in one syllable ending in a consonant forms the past tense by doubling the final consonant. බලන්න එතෙන්ද වෙලා තියෙන stop කියන වචනේ p කියන වචනෙට කලින් තියෙන්නේ vowel එකක් බලන්න stop o එක තියෙන්නේ ඊට පස්සේදී එතෙන්දී එහෙමනම් මේ p කියන එක double p වෙලා ed එකතු වෙනවා past tense එකේදී stop කියන එකට p අකුරට කලින් තියෙන්නේ මොකක්ද එතන තියෙන්නේ a e i o u o අකුර තියෙන්නේ vowel එකක් එහෙනම් එතන stopped කියන එක p අකුර double වෙලා තමයි ed එකතු වෙන්නේ පැහැදිලිද ඊළඟ එක තමයි y අකුරෙන් ඉවර වෙන වචනයක් තියෙනවා නම් y අකුර වෙනුවට අපි i දාලා ed එකතු කරනවා carry කියන එක carried කියලා හදා ගන්න වෙන්නේ y එක අයින් කරා i දැම්මා ed එකතු කරා පැහැදිලිද ඒකට මම ඒ ටික කියලා දුන්නේ ඔයගොල්ලන්ට verb එක past tense එකට හරව ගන්න වෙනවා අපිට වාක්‍ය නිර්මාණය කරනකොට. දැන් බලන්න ඊළඟට මම තවත් ඔයගොල්ලන්ට ලේසි වෙන කියලා දෙනවා adverbial of time. ඒ කියන්නේ past tense එක අඳුර ගන්න පුළුවන් වචන තියෙනවා අපි දන්නවා. yesterday කිව්වොත් ඕනම වාක්‍යයක අපි දන්නවා ඒක past tense කියලා. last night, last month නේද? a few minutes ago ඔය වගේ an hour ago එහෙම තියෙනවා. එතකොට මේවෙන් ඉගෙන ගන්න පුළුවන් අපිට adverbial of time. මේ වෙලාව දක්වන එක මේ ක්‍රියාව කළා තියෙන්නේ මොන වෙලාවේද කියන එක පැහැදිලි වෙනවා එතකොට මොන දවසේද කවදාද past tense ද කියන එක තෝරගන්න ලේසි. ඒතර මේ වචන තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මේක අයිති වෙන්නේ මොන tense එකටද කියලා හොයාගන්න. එහෙනම් මම මේ ටිකෙන් ඔයගොල්ලන්ට ප්‍රශ්න කීපයක් දීලා තිනවා. ඒ ටික බලා ගන්න පුතේ. Rewrite the following sentences into past tense using the adverbials of time given within brackets. පැහැදිලිද? ඔයගොල්ලන්ට වරහන් ඇතුලේ දීලා තිනවා past adverbial time එක දීලා තියෙනවා. එතකොට මෙතන දීලා තියෙන පළවෙනි ප්‍රශ්නේ බලන්නකෝ. He will come home tomorrow. එතකොට ඒක future tense එකේ තියෙන ඔයගොල්ලන් දන්නවා tomorrow කියන වචනයෙන් අපි අනාගතේ තමයි තියෙන්නේ. වරහන් ඇතුළේ ඔයගොල්ලන්ට yesterday කියලා දීලා තියෙනවා. අපිට yesterday එක මෙතෙන්ට දාලා තමයි ලියන්න වෙන්නේ. බලන්න උත්තරේ කොහොමද ලියන්නේ කියලා. එතකොට will come කියලා තියෙන්නේ අපිට හොයාගන්න වෙනවා verb එක මොකක්ද කියලා. come කියන ක්‍රියාපදේනේ තියෙන්නේ. එතකොට he කිව්වෙන් පස්සේදී මොකද වෙන්න ඕන මෙතෙන්දී? he came home yesterday. මෙන්න past tense එකට හරවන විදිය ඔයගොල්ලන්ගේ O level paper එකේ ඔයගොල්ලන්ගේ ඉස්කෝලේ term test මේ හැම එකේදී මේ වගේ ප්‍රශ්න දෙනවා බලා ගන්න he will come home tomorrow එක past tense එකට හරවනවා yesterday දාලා කොහොමද he came come කියන ක්‍රියාපදය past tense එකට එනකොට came he came home tomorrow වෙනකොට අපි දැම්මා yesterday හරිද second one he is writing a letter now එතෙන්දී now වෙනකොට අපි යොදා ගන්න ඕන last night කියන එක එතකොට is writing නේ මෙතන ක්‍රියාපදේ වෙලා තියෙන්නේ. අපි දන්නවා write කියන වචනේ තමයි එනා යොදා ගන්න වෙන්නේ. write එකේ past tense එක wrote. එහෙනම් කොහොමද ලිව්වේ? He wrote a letter last night. පැහැදිලිද? තුන්වෙනි වාක්‍යය බලන්න taking කියලා තියෙන්නේ. He is taking my book. ତර within bracket වල දීලා තියෙනවා 2 weeks ago. සති දෙකකට කලින් පොත අරගෙන තියෙනවා කියලා උන කියන්න. බලන්න. take කියන වචනේ මෙතන ක්‍රියාපදේ ඒකේ past tense එක මොකද්ද took එහෙනම් he took my book 2 weeks ago පැහැදිලිද 2 weeks ago සති දෙකකට කලින් පොත අරගත්තා he take කියන එකේ past tense එක next one they will go home tomorrow තෙන්ටි go කියන ක්‍රියාපදයේ තියෙන්නේ they will go එතකොට go එක මොකද වෙන්න ඕන past tense එක එහෙනම් go එකේ past tense එක went They went home last week. Tomorrow කියන එකට last week. පැහැදිලිද? Go කියන එකේ went. ඊළඟ එක he will reply to my letter soon.
එතෙන්දි last week වරහන් ඇතුලේ. බලන්න he will reply. නම් ක්‍රියාපදේ වෙලා තියෙන්නේ reply. reply එක එන replied වෙන්න ඕන. y එක අයින් කරා ied දාන්න ඕන past tense එකට. He replied to my letter last week. තේරුණාද? හරි. number 6. He feeds his chickens daily. yesterday දීලා තිනවා. feeds කියලා කියන්නේ ආහාර දෙනවා කියන එකයි. කවා පොනවා. කොහොමද? ඒකේ past tense එක fed. He fed his chickens yesterday. පැහැදිලිද? එතකොට ඔයගලන්ට තේරෙනව නේද ක්‍රියාපදේ හොයාගත්තා. ක්‍රියාපදේ අපි හොරව ගන්න ඕනේ past tense එකට. right. එතකොට ඊළඟ එක බලා ගන්න. තවත් ප්‍රශ්නයක් මම දීලා තියෙනවා ඔයගලන්ට. turn into negative and questions. ඔයගලන්ට දීලා තියෙනවා past tense simple past tense වාක්‍යයක්. ඒක negative කරන්න ඕනේ, question කරන්න ඕනේ. බලන්න. She stayed in Paris last year. හොඳටම තේරෙනවනේ past tense වාක්‍යයක් කියලා. last year වලින් හොඳටම තේරෙනවා මේක past tense කියලා. stay කියන වචනය stayed වෙනවා. එතකොට past tense. දැන් කොහොමද මේකට අපි දාන්න ඕනේ negative කරන්න? did not. did not එකත් එක්ක ආයෙම එන්න ඕනේ base form එක. ඔන්න ඔය ටික විතරයි පුතේ මතක තියාගන්න ඕනේ. බලන්න. She did not stay in Paris last year. හරිද? question එක හදාගන්නේ කොහොමද? did ගත්ත මුලට. did she stay එතකොට ed දාන්නේ නැහැ කියලා මං කිව්වා base form එක. did she stay in Paris last year? පැහැදිලිද? second one. Our school reopened last month. reopened last month. මේ දෙකෙන්ම දන්නවා අපි past tense. open කියන එකට ed එකතු වෙලා opened වෙලා තියෙනවා. last month. එහෙනම් බලන්න දැන් කොහොමද හදන්නේ? our school did not එකත් එක්ක base form our school did not reopen. ed දාන්නේ reopen last month. question එක වෙන්නේ did our school reopen last month? did එකත් එක්ක I'm base form. number 3. She left for India yesterday. left leave කියන එකේ past tense එක left. She did not leave for India yesterday. දැන් පැහැදිලි. Did she leave for India yesterday? Next one. I bought a sari yesterday. bought buy කියන එකේ past tense එක bought. I did not buy. I did එකත් එක base form. I did not buy a sari yesterday. Did I buy a sari yesterday? පැහැදිලිද? They went home yesterday. They did not went එකේ base form එක go. They did not go home yesterday. question එක කොහොමද? Did they go home yesterday? පැහැදිලිද? මම ඔයගොල්ලන්ට ප්‍රශ්න ටිකක් දුන්නේ. එතකොට මේ නිතර පුතේ ප්‍රශ්න කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් සිංහල වාක්‍ය අරගෙන අතීත කාලේ ඒවා ට්‍රාන්ස්ලේට් කරන්න පුළුවන්. ඒවා නැවත නෙගටිව් කරන්න පුළුවන්. ක්වෙස්චන් කරන්න පුළුවන්. තනියම ඉගෙන ගන්න පුළුවන් පුතේ මේ වගේ වාක්‍ය නිර්මාණය කරගෙන. හරිද? simple present tense paragraph එකක් තියෙනවා නම් අපිට ඒක පුළුවන් translate කරන්න past tense එකට. ඉතින් මේ වගේ grammar questions අරගෙන ඕගොල්ලන්ට පුළුවන් උත්තර ලියලා තනියම පුරුදු වෙන්න පුළුවන්. පැහැදිලිද? ඒ වගේම අපි essays ලියන වෙලාවේදී බොහෝ වෙලාවට අවශ්‍ය වෙනවා past tense වාක්‍ය ලියන්න. negative questions මේවා හදාගන්න පුළුවන්. එහෙනම් නීතිය මොකද්ද? සාමාන්‍ය වාක්‍ය අපි දන්නවා past tense එකේ base form එක past tense එකට හරවන්න ඕනේ. negative කරනකොට did not දාන්න ඕනේ. ඒකත් එක්ක ආයෙම base form එක දාන්නේ. question කරනකොට subject එකට ඉදිරියට did යොදුවා. ඊට පස්සේ subject එක ඊළඟට ආයෙම base form එක දැම්මා. ඉතුරු කොටස සම්පූර්ණ කරා. පැහැදිලිද? මේක තමයි රූල් එක simple past tense වල. එහෙනම් past tense මං හිතනවා හොඳින් තේරුම් ගන්න ඇති. ඔයගොල්ලන් මීට කලින් වීඩියෝස් බලන්න පුතේ simple present tense ඇති. ඒ වගේම regular irregular verbs ඇති වීඩියෝස් දෙකක්. ඒ දෙකම බලන්න පුතේ. දෙකම බලලා මෙතනට આવොත් හොඳයි මං හිතන විදිහට හොඳින් ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන්. මම ඊළඟ දවසේ ඔයගොල්ලන්ට තව ඊළඟට ආයෙම දානවා වීඩියෝ එක ඔයගොල්ලන්ට මොකද්ද simple future tense. එතෙන්දී ඔයගොල්ලන්ට තේරෙවි මොකද්ද වෙනස කියලා. එතකොට simple present tense, simple past tense, simple future tense. මේ තුනම ග්‍රහණය කරගන්න හොඳින් පුළුවන්. හරි. එහෙනම් අදට නවතිනවා. සුබ දවසක්.